යොගම සම්බන්ධ ප්‍රවෘත්ති ඔබට ලබා දුන්නම. විදේශගත වැඩ කරන පුද්ගලයන් දෙනු ගම්මාන තුළ වැදගත් පාරිභෝගිකයන් බවට පත්ව ඇති. යොගම පරදේශයේ වෙළඳසැල වල බොහෝ දෙනා ගැන මගුණු පාපය ඔකුරු වැනි උෂ්ණ භාග මිලදී ගැනත. තවද තිය හෝ වටිනාම ආහාර අලෙවිසලදී මැද මැද වැඩි වෙමින් පවතී. මෙම සේවකයන් එක් වරකද විශාල වශයෙන් මිලදී ගැනීම නිසා පරදේශයේ ආර්ථිකයට විශාල බලපෑමක් සිදුවිය. පරදේශයේ උෂ්ණ මුල භාග හැල්ල ආහාර වැනු නව පාරිභෝගික ඉල්ලීමෙන්ද ඔවුන් හරහා නිර්මාණය විය. කම්හල ක්ෂේත්‍රයේ වන අවාසනාවන්ත සිදුවීමකදී වාර්තා වී ඇති. ඩෙංගු හෝ මෝටර් කොටස් නිෂ්පාදන කර්මයක් තුළ පරීක්ෂණයකින් හිඟ සැඟව සිටි වටිනාම සේවකයෙක් ඉහළ මඩලෙන් විට මරණයට පත්විය. පොදු සංවිධාන පවසන්නේ කරන දැඩි පරීක්ෂණ කිසිදු මනුෂ්‍යත්වයක් නැත, එය මෙම අනතුරට හේතුව යනුවෙන්. නීතිය සඳහා වගකිව යුතු අමාත්‍යාංශය ප්‍රකාශ කළේ කාර්යමාර්ග සියල්ල නීති සම්මත ලෙස සිදු කළ බවයි. කෙසේ වෙතත් පරීක්ෂණයේ භීතිය මැද සේවකයෙකුගේ ජීවිතය ඇඳා ගැනීමට මෙම පද්ධතියේ ගැඹුරු ගැටලු නැවත අවධානයට ලෙස බොහෝ සංවරයෙන් සාදරයෙන් බලා කරය. අවසානයේ පරදේශයේ ගොවන්ට සතුට පුවතක් තිබේ. ප්‍රමුඛ ආහාර හෝ පැණි සන්නිවේදන බ්‍රෑන්ඩ් බැකුමදනුම් විසින් යොගම අඟුරගජ භාවිතා කළ නව අයිස් කිරීම් හෝ ලත් හඳුන්වා දී. යොගම පළාත් පරදේශයේ ආරක්ෂිත සම්පාදන පද්ධතියක් සැකසීමට සැපයුම්කරුවන් සමග හවුල වී ඇති. බැකුමදන බ්‍රෑන්ඩ් සලස රට පුරා ළඟ ඇති අලෙවිසල හරහා පරිචර්යා හෝ මිලදී ගැනීම සිදු කරනු ඇති. මෙම පරදේශයේ විශේෂ භාගය රට පුරා පාරිභෝගිකයන් වෙත ළඟ වෙමින් ගොවන්ගේ ආදායම හෝ පරදේශයේ වෙළඳ අගය වැඩිවන ඇතැයි බලාපොරොත්තුව.